පුවත් එසනින් ඔබ වෙත රැගෙන එන ලංකාවේ වේගවත්ම පුවත් නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. විමල් උදයගේ ඇමතිකම් වලට වෙනත් අය සූදානම් කෙරේ. විමල් වීරවංශ සහ උදය ගම්මන්පිල යන ඇමතිවරුන් ඇතුළු ආණ්ඩුවේ සෙසුපක්ෂ ආණ්ඩුවෙන් ඉවත් වූහොත් ඒ සඳහා ගන්නා ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් ආණ්ඩුව තුළ යම් සාකච්ඡාවක් ඇතිව තිබෙන බව ඉහළ පෙළේ දේශපාලන ආරංචි මාර්ග වාර්තා කරයි. එවන් තත්වයකදී දැනට ඔවුන් අමාත්‍ය ධූරවල පුරප්පාඩු ඒ සඳහා පත්කරන ඇමතිවරුන් පිළිබඳව සලකා බැලීමක් සිදු කර ඇතැයිද පැවසේ. දැනටමත් ආණ්ඩුවේ ඇමති දුර නැති ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරුන් කිහිප දෙනෙකු ඒ සඳහා යෝජනා වී ඇති බවද දැනගන්නට තිබේ. මේ අතර වාර්තා වන්නේ නුදුරේදීම කැබිනට් සංශෝධනයත් සිදුවීමට නියමිතව ඇති බවයි.